ආයුබෝවන් කියලා පිළිගන්නවා ඒගොල්ලෝ සියලු දෙනාම මගේ YouTube channel එකට. ඉතින් මගේ YouTube channel එකේ ගෙන එන ප්‍රථම වීඩියෝ එක මේක. ඉතින් මගේ channel එක subscribe කරලා මට උදව් කරන්න. අද මම මේ වීඩියෝ එකෙන් ගෙන එන්නේ 2025 O level ප්‍රතිඵල එන දිනය ගැන අප්ඩේට් එකක් දෙන්න. ඉතින් වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. මගේ channel එක subscribe කරලා තියාගන්න. මුලින්ම ඔයගොල්ලෝ Google එකට යන්න. ඊට සර්ච් කරගන්න 2025 26 O level result release date කියලා. ඊට පස්සේ මේ ආවම මේ gazette.lk කියන එකට යන්න. ඊට ගියාම මෙන්න මේ වගේ එකක් එවි. මෙතනින් පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාම එනවා මෙන්න මේ ෂීට් එක. මේකේ රිසල්ට් රිලීස් ඩේට් කියන එකේ තියෙන්නේ ජුනි 15 19 අතර වෙන ප්‍රතිඵල එන්නේ කියලා. බොහෝ දුරට ජුනි 18 හෝ 19 දින වලදී ප්‍රතිඵල නිකුත් කිරීමට හැකියාවක් තිබෙනවා.